Kitchen Top Tricks. ආයුබෝවන් සුබ දවසක්. Kitchen Top Tricks එක ඉතාමත් ආදරෙන් ඔයාව පිළිගන්නවා. ඔන්න අද මම වට අරන් ආවා ටිකක් වෙනස්ම විදිය කල තෙම්පරාදුවක්. ඉතින් මම නිතරම හදන මගේ පවුලේ අය නිතරම ආසාවෙන් කන අල තෙම්පරාදුවක් තමයි අද මම වට අරගෙන ඉන්නේ. අපි එහෙනම් බලමු මේ රසවත් අල තෙම්පරාදුව හදාගන්නේ කොහොමද කියලා. Kitchen Top Tricks එක එකතු වෙලා ඉන්න ඔයා තාමත් channel එක subscribe කරේ නැත්නම් subscribe කරලා ඒ subscribe button එකත් සමග මෙන්න bell icon එකේ all button එක click කරන්න. එතකොට ඔයාට මම දාන්න හැම recipe එකක්ම ඒ වෙලාවෙම බලා ගන්න පුළුවන්. මේ අල තෙම්පරාදුවට අවශ්‍ය කරන ද්‍රව්‍යයන් සුපුරුදු විදිහට මම description box එකේ දාලා තියෙනවා. ඔයාට ඒකෙන් බලා ගන්න පුළුවන්. අල තෙම්පරාදුව හදාගන්න මුලින්ම මම පෑන් එකක් ලිපේ තියලා පොල් තෙල් මේසන්දි දෙකක් විතර එකතු කරගන්නවා. පොල් තෙල් ටික හොඳින් රත් වීගෙන එනකොට අබ තේ හැන්දක් එකතු කරගන්නවා. සූදුරු තේ හැඳි භාගයකුත් එකතු කරගන්නවා. අබ සූදුරු තෙල් වල පුපුරනකොට මම පොඩියට කපාගත්ත උම්බල කඩ ටිකක් එකතු කරගන්නවා. පොඩියට කපාගත්ත සුදු ලුණු බික් දෙකකුත් එකතු කරගන්නවා. මේ එකතු කරගන්න ටිකක් ලොකුවට කපාගත්ත බීලෝණු ගෙඩි එකමාරක්. රම්පෙ සහ කරපිංචචි දෙකක් එකතු කරගන්නවා. දැන් එකතු කරගන්න පොඩියට කපාගත්ත මාළුමිරිස් කරල් 4ක්. ඉතින් මේ මාළුමිරිස් කරල් 4ෙම ඇට ඉවත් කරන්න නැතුව තමයි මම මේ තෙම්පරාදුවට එකතු කරගන්නේ. ඉතින් මාළුමිරිස් ඇට වලින් සහ මාළුමිරිස් කරලෙන් හොඳ රසක් එනවා මේ අල තෙම්පරාදුවට. ඉතින් කෙනෙක් හිතයි ගොඩාක්ම සැර වෙයි කියලා. ඉතින් සාමාන්‍යයෙන් මාළුමිරිස් තෙම්පරාදු කරනකොට ලොකු සැරක් එන්නේ නැහැ මාළුමිරිස් වලින්. සාමාන්‍යයෙන් උයනවා වගේ නෙමෙයි. එච්චර ලොකු සැරක් එන්නේ නැහැ. ඒ හින්දා ඉතින් ඇට පිටින්ම එකතු කරගන්න තෙම්පරාදුව මාළු මිරිස් ටික එකතු කරලා ගිරලා විනාඩි 1මාරක් විතර මම මද ගින්දරේ හොඳින් පිස ගන්නවා. ඊට පස්සේ මම තඹගත්ත අල ටික එකතු කරගන්නවා. රසය අනුව ලුණු කුඩු එකතු කරගන්නවා. කහ කුඩු තේ හැඳි භාගයක් විතර එකතු කරගන්නවා. ඉතින් ලුණු සහ කහ කුඩු විතරයි මම මේකට එකතු කරගන්නේ. ඉතින් මාළු මිරිස් වලින් හොඳ සැර රසක් එනවා. ඒ හින්දා මම කෑලි මිරිස්වත් ගම් මිරිස්වත් එකතු කරගන්නේ නැහැ. මාළු මිරිස් වලින් එන සැර රස හොඳටම ප්‍රමාණවත් අල තෙම්පරාදුව රසවත් කරගන්න. විනාඩි 3ක් විතර මද ගින්දරේ තෙම්පරාදු කරගන්න. ඉතින් විනාඩි 3කින් පස්සේ ඉතින් ඔයාලට මේ විදිහට මේ අල තෙම්පරාදුව දැක ගන්න පුළුවන්. හරිම රසවත් කන්න ආසිතන අල තෙම්පරාදුවක්. ඉතින් මට නම් මේ අල තෙම්පරාදුව විතරක් තිබුණත් ඇති බත් ටිකක් කන්න හරිම රසයි. ඉතින් ඔයා try කරලා බලන්න මේ විදිහට අල තෙම්පරාදුවක් හදලා බලන්න. හරිම රසයි. ගෙදර අය ආසාවෙන් කයි. ඉතින් මේ වගේ රසවත් වීඩියෝ එකක් සමගින් හමු වෙමි බලාපොරොත්තු වෙමින් සමගන්නම් ඔයාට සුබ දවසක්.